හදාගන්නේ එග් බන්. අපි බලමු එග් බන් ටික හදාගන්න මොනවද ඕන බඩු ටික කියලා. මෙතන තියෙනවා බන්. මම මෙතන අරගෙන තියෙනවා බන් 4ක්. මෙතන තියෙනවා බටර්. ඔයගොල්ලන්ට බටර් වෙනුවට මාගරින් ගන්න පුළුවන්. මෙතන තියෙනවා ලුණු ගෙඩියක්. මෙතන තියෙනවා බිත්තර දෙකක්. මෙතන තියෙනවා තක්කාලි ගෙඩියක්. මෙතන තියෙනවා මික්ස් කරන දෙකක්. මෙතන තියෙනවා සලාද වල. මෙතන තියෙන්නේ ලුණු සහ ගම්මිරිස්. ඒ දෙක උන රස අනුව ගන්න පුළුවන්. බිත්තර ටික සෝදගෙන තම්බගෙන ඒ විතරද අපි සලාද වල ටික උණු වලින් හොදගෙන අපි අපේ කෑම හදන්න පටන් ගමු. යමු. කොහොමද යාළුවනේ? අපි ඉතින් බිත්තර ටික තම්බගෙන කපාගෙන සලාද ටික හොදගෙන ආවා. එහෙනම් අපි මේ වන්නයක් අරගෙන කපා ගමු. ඔන්න මෙන්න මේ වගේ ඔයගොල්ලෝ කපා ගන්න. කපාගෙන ඔයගොල්ලෝ බටර් තියෙනවනේ. බටර් වෙන මාගරින් ගන්න පුළුවන්. මේක චුට්ටක් අරගෙන දාගන්න. පළ ටික ගාගත්තට පස්සේ ඔයගොල්ලෝ බිත්තර වල දෙයක් ගන්න. එකක් මෙන්න මේ කෙරවල තියලා අනිත් එක අරගෙන අනිත් කෙරවලෙන් තියන්න. තියලා මෙන්න මේ මැද්දට මේ අමුමිරිස් කපාගත්තු ටික දාන්න. ඔයගොල්ලන්ට අමුමිරිස් නැත්තම් මාළු මිරිස් දාන්න පුළුවන්. ඊළඟට ඒ ටික දාලා ලුණු බෙත්තක් තියාගන්න. ඊළඟට ඔයගොල්ලෝ තක්කාලි දාගන්න. ඊළඟට සලාද වල දිනවනේ. සලාද වල චුට්ටක් දාගන්න. හරි. දැන් අපි මේක හදාගෙන ඉවරයි. දැන් අපි මේකට රස ටිකක් දාගමු. මේ තියෙන ගම්මිරිස්. ඔය ගම්මිරිස් රස අනුව දාගන්න. ලුණු චුට්ටකුත් දාගන්න. හරි. දැන් අපි මේ එග් බන් එක හදාගෙන ඉවරයි. හරි. එහෙනම් අපි මේක හදාගෙන ඉවරයි. අපි මේක ටෙස්ට් එක බලමු. සුපර් මාර්මසයි. මේක තක්කාලි, ලුණු, ගම්මිරිස්, ලුණු, බටර් ඒ හැම දෙයක්ම රස දෙනවා. සුපිරි. ඕගොල්ලෝ අනිවාර්යෙන්ම try කරලා බලන්න මෙන්න මේක. ඕගොල්ලෝ try කරලා හොඳයි කියලා හිතුනොත් subscribe කරලා bell notification එකත් ඔබාගෙන යන්න. එහෙනම් ඉතින් තව අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. bye.